මැද පෙරදිග අම්මලගේ හදවතේ නාලිකාව රටවිරුවෝ අපගේ YouTube නාලිකාව ඔබත් subscribe කරන්න. පහළ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. දිනේෂ් මල්ලි මේ ඔයාලගේ මේ රටවිරු නාලිකාව තුලින් මම දැක්කා ඔයා මෙහෙම රටේ ඉන්න කට්ටිය උදව් කරනවා ඒ කට්ටිය ගෙන්නනවා. ඒ නිසා මගේ wife දැනට මේ මම ලංකාවේ ඉඳලා කතා කරන්නේ මගේ වයිෆ් දැනට මේ රටේ ඉන්නේ මම මේ ආත සනීප නැහැ ගොඩක් මාස 10ක් වෙනවා දැන් ගිහිල්ලා ලාහින් කටින් වේනවා මේ මෙතන ගෙඩියක් තියනවා කියලා කියනවා ඉතින් හරිම දුකෙන් ඉන්නේ අපි මේ පුළුවන් තරම් අපිට කොහොම හරි මෙයාව ගෙන්නලා දෙන්න ඔයාලගේ නාලිකාව තුලින් ඔයා කරන සේවය අපිට ආරංචි ඉතින් වෙන කාටවත් කිව්ව හැමෝටම මේක මගහරිනවා කිසිම දෙනකින් පිළිතුරක් නැහැ ඒ නිසා මම විශ්වාස කරනවා ඔයාට මේ දේ කරන්න පුළුවන් කියලා. ඒ නිසා හැකි ඉක්මනින් කොහොම හරි මගේ වයිෆ්ව ගෙන්නලා දෙන්න. අපි ඇත්තටම ඔක්කොම දුකෙන් ඉන්නේ. ඔයා මේ ගැන ගොඩාක් මේ ඒකේ රටේ ගැන්ගලා ගොඩක් අය ගැන බලනවා දුක සැප බලලා ඔයා මේ වගේ දේවල් කරනවා කියලා ආරංචි. ඒ නිසා තමයි මම ඔයාට කියන්නේ අපි හැමෝටම කිව්වා කරගන්න විදියක් නැහැ. පුළුවන් තරම් මේ ඉක්මනට මගේ වයිෆ්ව ගෙන්නලා දෙන්න. ඔයාලට ගොඩාක් පින් ඇත්තටම මේ වගේ දේවල් වෙන අපි දන්නේ නැහැ ඔහෙ තියෙන සිදුහි ඔයා කොහොම හරි ගෙනල්ලා දෙන බව දන්නවා ඒ නිසා ඉක්මනින් එම්බසියට ගෙනල්ලා බාර දීලා ඒ වැඩ කටයුතු කරලා දෙන මෙන් ඉතාම කාරුණිකව මම ආවෙන් ඉල්ලා සිටිනවා මල්ලි ලොකු උදව්වක් මේ දේ මට කොහොම හරි කරලා දෙන්න මම මේ ලංකාවේ ඉඳලා කතා කරන්නේ ඇත්තටම අපි අසරණයි අපි දුප්පත්කමට තමයි මේ අසරණ වුණ වෙලාවේ තමයි මේ වගේ දේවල් කරේ ඉතින් නිසා නොදැනුවත් හරි දැන් ගියා දැන් වෙච්ච දේ වුණා දැන් අපි ගොඩක් දුකින් ඉන්නේ පුළුවන් තරම් ඉක්මනට මට මේ දේ කරලා දෙන්න මල්ලි වාස ගොඩක් පින්. මැද පෙරදිග අම්මලගේ හදවතේ නාලිකාව රටවිරුවෝ අපගේ YouTube නාලිකාව ඔබත් subscribe කරන්න. පහළ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා.